මේ වගකීම් කාලය මැනුෆැක්චර්ගේ වගකීම් කාලයද අපි පිළිගන්න ඕනේ එහෙම නැත්නම් කම්පැනි එකෙන් ලස්සනට දෙන සර්ටිෆිකට් එකද කියන එක මොකක් හරි ඩැමේජ් එකක් ප්‍රශ්නයක් වුණොත් ඔය අනිවාර්යෙන් ඒ ගැන දැනගෙන ඉන්න ඕන අන්නේ ඒ වෙලාවේදී හිතන් තියෙන එකම දේ තමයි සෝලා ඉන්ස්ටෝලර් කෙනෙක් විදිහට කම්පැනි එකක් කරගෙන යන කෙනෙක් විදිහට ඔයත් ඇත්තටම පව් ඔයාට හම්බෙන ක්ලයන්ට් උත් සෑහෙන්න මුලාවේ වැටෙනවා ගොඩක් කම්පැනිස් මේ විදිහේ ෆේක් වොරන්ටිස් දෙන රීසන්ස් අපි පොයින්ට් ෆෝම් කතා කරන්න ලෑස්ති තව කෙනෙක්ට මෙන්න මෙහෙම කියන්න පුළුවන් මැනුෆැක්චර්ස්ලා වැඩක් නැහැ අපිට ලොකු ශක්තියක් තියෙන අපේ කම්පැනි එක හොඳ ස්ටේබල් එකක් තියෙනවා අපි ඔයාලට වොරන්ටි දෙනවා කියලා හැබැයි සමහර ලාවට වඩා හම්බෙන කොටේෂන් වලින් 99.9%කම වොරන්ටි අවුරුදු 10ක් කියලා තියෙන්න පුළුවන් හැබැයි සමහර ජෙනුයින් කම්පැනි අපිටත් හම්බෙලා තිනා යාලා වොරන්ටි එක දෙන්නේ අවුරුදු 5යි නැත්තම් 7යි සෝලිස් ඉන්වර්ටර් ලංකාවේ ලෝකල් සප්ලයර්ස්ලා කීප දෙනෙක්ම ඉන්න නිසා ලේසියෙන්ම ගන්න පුළුවන් හොඳ ඉන්වර්ටර් එකක් ලංකාවේ සෝලා කම්පැනි නියාමනය කරන්නේ සස්ටේනබල් එනර්ජි ඕතොරිටි එකෙන් හැම එකක්ම නෙමෙයි රෙජිස්ටර්ඩ් කම්පැනි විතරයි මේ ඕතොරිටි එක හරහා නියාමනය කරන්න පුළුවන් අද අපි කතා කරන්න යන්නේ සෝලිස් ඉන්වර්ටර් වල වොරන්ටි සොයාගිය ගමන. ඔහුගේ දවසක සෝලා සම්බන්ධ ගෲප් එකක මෙන්න මේ විදිහේ පෝස්ට් එකක් ෂෙයා වෙනවා. මම ඔයාලට පෝස්ට් එක කියවන්නම්. මේ මගේ සෝලිස් අත්දැකීම්. මම දැන් අවුරුදු 4ක් වෙනවා මේක හයි කරලා. කිලෝවොට් 20. පළවෙනි අවුරුද්ද නම් තිබා යුනිට් 2000ක් විතර එන්නෙන්ම අඩු වුණා. මේකේ වොරන්ටි ඔන්ලයින් බලද්දි තියෙන්නේ අවුරුදු 5යි. කම්පැනින් කියනවා 10ක් තියනවා කියලා. හැබැයි දැන් මේ කම්පැනියත් නැහැ. මාසෙට යුනිට් 800 හැදෙන්නේ පැනල් J වොඩ් 430. අඩුවට ගන්න තියෙන හින්දා අටවනා. කම්පැනි වොරන්ට් 5යි තියෙන්නේ. මුන් බොරුවට 10ක් කියනවා. සමහරව කිව්වා පැනල් අවුලක් කියලා කිසිම අවුලක් නැහැ කියලා. ගොඩක් සෝලිස් ගහපු යටතේ මේ සෙතේමයි කම්පැනි කාර්යෝ ටික දැන් හොඳයි කියලා වැළපේ. අපි මේ කියවන්නේ මේ පුද්ගලයා දාපු කමෙන්ට් එක. ඔහුගේ අදහස් තමයි දාලා තියෙන්නේ. ඉතින් මේකට පක්ෂ විපක්ෂව කමෙන්ට්ස් ගොඩක් තිබුණා. අපි මේක ගැන මේ මැද්දේ ඉඳලා කතා කරන්න හිතුවා. එකක් තමයි බ්‍රෑන්ඩ් එකට සිද්ධ වෙන හානිය ගැන හිතලා වගේම අපි මේ වීඩියෝ එක කරන්න හිතුවේ තවත් සමහර චෝදනා කරලා තිබුණා මේ Facebook එකෙන් account එකක් පිටරට පින්තූර දාලා තිබ්බා පොඩ්ඩක් එක පැත්තකින් හිතලා කතා කරන්න එපා. අන්න ඒ වගේ දේවල් ගොඩක් කමෙන්ට්ස් කරන. ඒ නිසා මේ බ්‍රෑන්ඩ් එකට සිද්ධ වෙන හානියත් එක්ක මේ මොකක්ද? ඇයි මෙහෙම වෙන්නේ කියන එකත් එක්ක අපි මේ ගැන කතා කරන්න ලෑස්ති. සෝලිස් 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 මොකක්ද මේ සෝලිස් කියලා කියන්නේ? සෝලිස් ගැන කතා කරනකොට සෝලිස් ඉන්වර්ටර් ලංකාවේ ලෝකල් සප්ලයර්ස්ලා කීප දෙනෙක්ම ඉන්න නිසා ලේසියෙන්ම ගන්න පුළුවන් හොඳ ඉන්වර්ට් එකක්. ඒ වගේම හොඳ ආෆ්ටර් සේල් සර්විස් එකක් දෙන බ්‍රෑන්ඩ් එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. මේ ඔක්කොම එක්ක අඩු මුදලකට ගන්න තියෙන නිසාම ලංකාවේ ෆේමස් ඉන්වර්ටර් එකක් කිව්වොත් මම ඇත්තටම නිවැරදි. ඒ විතරක් නෙමෙයි සස්ටේනබල් එනර්ජි ඕතොරිටි එකේ රෙජිස්ටර් වුණු කම්පැනි වලින් 99.9%ක්ම සෝලිස් වල අප්‍රූවල් අරන් තියෙනවා. ඒ වගේම අපිත් Huawei, Sungrow ගියාට පස්සේ තර්ඩ් බ්‍රෑන්ඩ් එක විදිහට අපි යූස් කරන්නේ සෝලිස්. ඒ විතරක් නෙමෙයි අපි කරලා තියෙන සිස්ටම් වලින් 400කට වඩා අපි කරලා තියෙන්නේ සෝලිස් වලින්. ඒත් එක්කම අපේ මේ සිස්ටම් වල මේ සෝලිස් වලින් කරපු සිස්ටම් වල අපි කරපු ඒ වගේ අනිවාර්යෙන්ම දෙවැනි වෙන්නේ සන්ග්‍රෝ වලට විතරයි. සාමාන්‍යයෙන් ලංකාවේ සෝලා කම්පැනි නියාමනය කරන්නේ සස්ටේනබල් එනර්ජි ඕතොරිටි එකෙන්. හැබැයි හැම එකක්ම නෙමෙයි රෙජිස්ටර්ඩ් කම්පැනි විතරයි මේ ඕතොරිටි එක හරහා නියාමනය කරන්න පුළුවන්. මේ ඕතොරිටි එකෙන් ස්පෙෂලි කියන විදිහට අනිවාර්යෙන් සෝලා ඉන්වර්ටර්ස් වලට වසර 10ක වොරන්ටි එකක් දෙන්නම වෙනවා. මේක රූල් එකක්. ඒ නිසා කොහොම හරි මේක සිද්ධ වෙන්න මොන දෙයක්. ඒත් එක්කම මේක ගොඩක් වෙලාවට ඔතරටිකින් කියලා තියෙන රූල් එකක් ඒගොල්ලෝ කියලා තියෙන දෙයක් නිසා මේක වොරන්ටි කොටේෂන් එකකට දාලා දෙන්න හරි නොදෙන්න හරි මේගොල්ලෝ මේක අනිවාර්යෙන් කස්ටමර්ස්ලට දෙන්න ඕනේ. හැබැයි එතනින් එහාට ඒක දෙනවද නැද්ද කියන එක ඊට පස්සේ තමයි තීරණය වෙන්නේ. සමහර වෙලාවට වඩා හම්බෙන කොටේෂන් වලින් 99.9%කම වොරන්ටි අවුරුදු 10ක් කියලා තියෙන්න පුළුවන්. හැබැයි සමහර ජෙනුයින් කම්පැනි අපිටත් හම්බෙලා තිනා යාලා වොරන්ටි එක දෙන්නේ අවුරුදු 5යි නැත්තම් 7යි. කස්ටමර්ට ඒ වසර ගානට හරියන්න මුදලක් ගෙවලා ඒක ගන්න පුළුවන්. හැබැයි එයාට වසර 10ක ඕන නම් ඒ ප්‍රීමියම් ගාන ගෙවලා වාටේ වොරන්ටි එක වසර 10කටම ලබා ගන්න පුළුවන්. හැබැයි ඔයාලට තර්ක කරන්න පුළුවන් එනර්ජි ඔතොරිටි එකෙන් සස්ටේනබල් එනර්ජි ඔතොරිටි එකෙන් කියලා තියෙන අවුරුදු 10ක වොරන්ටි එකක් අනිවාර්යෙන් දෙන්න ඕන කියලා. ඒක රූල් එකක්. ඒකට ඔයාලට තර්ක කරන්න පුළුවන්. හැබැයි මේ හැමදේත් එක්කම එක එක කම්පැනි එක එක විදිහට මේ දේ කරන නිසා ඔයාගේ අදහස අපිට අනිවාර්යෙන් වැදගත්. අපිත් එක්ක ෂෙයා කරගන්න කමෙන්ට් කරන්න. සාමාන්‍යයෙන් සෝලිස් ඉන්වර්ටෙක්කට කම්පැනි එකෙන් අවුරුදු 10ක වගකීම් කාලයක් දෙන්න පුළුවන්.
හැබැයි ඇත්තටම හොයලා බලුවොත් සමහර වෙලාවට මැනිෆැක්චර් මේකට දීලා තියෙන්නේ වසර 5ක වගකීම් කාලයක්. එතකොට මොකක්ද වගකීම් කාලය කියලා කියන්නේ? කම්පැනි එකෙන් දෙන අවුරුදු 10ද? එහෙමත් නැත්නම් මැනිෆැක්චර් දෙන අවුරුදු 5ද? ඔන්නතර ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. හැබැයි ලංකාවට ගෙන්නන සොලිඩ් ඉන්වර්ටර් වල ගොඩක් වෙලාවට වගකීම් කාලය අනිවාර්යෙන් අපි දන්නවා වසර 10ට අඩුයි. එක්කෝ වසර 5ක්, එක්කෝ වසර 7ක්. 90%ක්ම අන්න ඒ වගේ වගකීම් කාලයක් එක තමයි අපිට හම්බෙන්නේ. අන්න එතනදී ඔයාලට ලොකු ප්‍රශ්නයක් එන්න පුළුවන්. මොකක්ද මේ වගකීම් කාලය? මැනිෆැක්චර් ගේ වගකීම් කාලයද අපි පිළිගන්න ඕනේ? එහෙම නැත්නම් කම්පැනි එකෙන් ලස්සනට දෙන සර්ටිෆිකට් එකද කියන එක. අනේක ගැන ඔයාලගේ අදහස අනිවාර්යෙන් අපිත් එක්ක කමෙන්ට් කරගෙන යන්න. ගොඩක් කම්පැනිස් මේ විදිහේ fake warranties දෙන reasons අපි point form කතා කරන්න ලෑස්ති. පළවෙනි එක ගැන කතා කරොත් profit maximize කරන්න පුළුවන්. ඒ තමයි අඩු warranty එකක් අඩු මුදලක්, වැඩි warranty එකක් වැඩි මුදලක්. දෙවෙනි කාරණේ තමයි manufacturer දෙන්නේ අවුරුදු 5කට. හැබැයි අපි කම්පැනි එකෙන් එකට අවුරුදු 10ක කාල සීමාවක් දාලා වගකීම් කාලය ඒ ගාන ගොඩක් ආකර්ෂණීය මුදලක් විදිහට පෙන්නනවා ක්ලයන්ට්. එතකොට අඩු warranty එකක් තමයි අපි හොඳටම දැනුවත්ව වැඩි warranty එකක් බවට පත් කරලා පෙන්වන්නේ. නමුත් අපිට ලාභයක් තියෙනවා. customer ගේ හිත හැදෙන්න අපි දෙනවා ආකර්ෂණීය මිල. ඉතින් ගොඩක් වෙලාවට ක්ලයන්ට්ස්ලා මේක දන්නේ නැහැ. ඊළඟ පොයින්ට් එක තමයි හොඳම පොයින්ට් එක. සාමාන්‍යයෙන් ලංකාවේ ලෝකල් ඉම්පෝර්ට් කෙනෙක්ගෙන් සෝලා කම්පැනි එකක් විදිහට සෝලා ඉන්ස්ටෝලර් කෙනෙක් විදිහට ඔයා ගිහිල්ලා ඉන්වර්ටර් එකක් ගන්නවා. ඒකේ warranty period එක අඩු වුණත් ඔයාට ඒ ඉම්පෝර්ට් විකුණන්නේ අවුරුදු 10ක වගකීම් කාලයක් කියලා. හැබැයි ඔයා එක නොදැනුවත්ව මිලදී ගන්නවා. එතනටත් වැඩිපුර මිලයක් වියදම් කරලා ඔයා ඒක අරගෙන ඔයා ක්ලයන්ට් කෙනෙක්ට ඔයාත් වගකීම් සහතිකයක් දෙනවා අවුරුදු 10ක් කියලා. හැබැයි ඔයා දීපු සල්ලි ඒ ඉම්පෝර්ට් අරගෙන එයා පොහසත්තු නැරෙන්න ඔයා එතනදී සාර්ථකයිද? නෑ. ඔයා අනිවාර්යෙන් සෝලා ඉන්ස්ටෝලර් කෙනෙක් නම් ඔයා ඒක දැනගන්න ඕනේ. ඔයා කස්ටමර් කෙනෙක්ට ක්ලයන්ට් කෙනෙක්ට මේ ඉන්වර්ට් එක දෙනකොට මේකේ වගකීම් කාලය ඇත්තටම කොච්චර කාලයක්ද? මොකක් හරි ඩැමේජ් එකක් ප්‍රශ්නයක් වුණොත් ඔයා අනිවාර්යෙන් ඒ ගැන දැනගෙන ඉන්න ඕන. අන්නේ ඒ වෙලාවේදී හිතන් තියෙන එකම දේ තමයි සෝලා ඉන්ස්ටෝලර් කෙනෙක් විදිහට කම්පැනි එකක් කරගෙන යන කෙනෙක් විදිහට ඔයත් ඇත්තටම පව්. ඔයාට හම්බෙන ක්ලයන්ට් උත් සෑහෙන්න මුලාවේ වැටෙනවා. මෙතන තියෙන එකම ප්‍රශ්නේ මැනිෆැක්චර් වොරන්ටි එකෙන් පස්සේ මොකක් හරි වුණොත් මොකද වෙන්නේ කියන එක. අපි කිසිම දෙයක් කියන්නේ නැහැ. මෙන්න මේ කන්ඩිෂන් එක අන්න ඒ ගැන හිතලා බලන්න. පළවෙනි එක තමයි මේ කරපු කම්පැනි එක තිබුණ නැත්නම් අපි කොහොමද වොරන්ටි එකක් ගන්න? දෙවෙනි එක කම්පැනි එක තිබිලත් වෙන මොකක් හරි ඉෂු එකක් හින්දා මේ වොරන්ටි එක දෙන්න බෑ කිව්වොත් අපි මොකද කරන්නේ? මොකද මැනිෆැක්චර් වොරන්ටි එකත් ඒ වෙනකොට ඉවරයි. තව කෙනෙක්ට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. මැනිෆැක්චර්ස්ලා වැඩක් නැහැ. අපිට ලොකු ශක්තියක් තියෙන අපේ කම්පැනි එක හොඳ ස්ටේබල් එකක් තියෙනවා. අපි ඔයාලට වොරන්ටි දෙනවා කියලා. හැබැයි අපි ඉන්නේ ලංකාවේ. අපි පාවිච්චි කරන්නේ රුපියල්. අවසනාවකට අපි බඩු ගන්න ඩොලර් වලින්. මේ දවස්වල රුපියල ඩොලර් එක කියන එක කොයි තැනකද තියෙන්නේ, කොයි විදිහටද වෙනස් වෙන්නේ කියලා බැංකුවට තියා සක්‍රියටවත් කියන්න බෑනේ. අන්න ඒ නිසා ඒ ගැන දෙපාරක් හිතන්න ඕන. ඒ විතරක් නෙමෙයි, ඒකනේ මේ දවස්වල ෆෝවර්ඩ් කොන්ට්‍රැක්ට්ස් පවා නවත්තලා තියෙන්නේ. මේ හැමදේත් එක්කම එන්ටෙක් ලංකා අපි ඔයාලගේ ළඟම හිතවතෙක් විදිහට අපිට කියන්න තියෙන්නේ මෙච්චරයි. ඔයාලා අනිවාර්යෙන් ඉන්වර්ට් එකක් ගන්නකොට අවුරුදු 10ක මැනිෆැක්චර් වොරන්ටි එකක් තියෙන ඉන්වර්ට් එකක්ම ගන්න බලන්න. හොඳම ඉන්වර්ට් එකක් තෝරලා ගන්න බලන්න. ඒක ඔයාට දීර්ඝ කාලීන පැවැත්මකට ගොඩක් වැදගත් වෙයි. ඒ විතරක් නෙමෙයි, ඔයාට මේ විදිහට සෝලා සිස්ටම් එකක් ගත්තාට පස්සේ මේකේ වොරන්ටි එක හරියටම කොච්චර කාලයක්ද කියලා දැනගන්න හම්බෙන්නේ ඇත්තටම සෝලා සිස්ටම් එක ඉන්ස්ටෝල් කරාට පස්සේ. ඒ වෙනකොට ඔයා සමහරක් වෙලාවට ගොඩක් ප්‍රමාද වැඩි වෙන්නත් පුළුවන් මේකේ වොරන්ටි පීරියඩ් එක දැනගන්නකොට. කොහොම වුණත් උත්සාහ කරන අවුරුදු 10ක වොරන්ටි පීරියඩ් එකක් තියෙන ඉන්වර්ට් එකක්ම හයි කරගන්න. විතරක් නෙමෙයි, මේ ඉන්වර්ටර්ස් වල වොරන්ටි පීරියඩ් එක එක්ස්ටෙන්ඩ් කරගන්න ගියාමත් ඔයාලා හිතන තරම් ලේසිත් නැහැ. සමහර කම්පැනි කියන තරම් ලේසිත් නැහැ ඒක. ගොඩක් වෙලාවට ඔයාලා ඒ ගාන ගෙවුවත් සැහැල්ල කාලයක් යන්න පුළුවන් මේක එක්ස්ටෙන්ඩ් කරගන්න. ඉතින් ඔයාලට සාධාරණයක් ඉෂ්ට කරන ඔයාලට දීර්ඝ කාලීන පැවැත්මකට පාවිච්චි කරන්න පුළුවන් සෝලා සිස්ටම් එකක් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් හරි විදිහේ කම්පැනි එකක් අනිවාර්යෙන් තෝරගන්න. මේ වගකීම් කාලය දීර්ඝ කිරීම එහෙමත් නැත්නම් මේ ඉන්වර්ටර්ස් වල වොරන්ටි පීරියඩ් එක එක්ස්ටෙන්ඩ් කරන එක ගැන කතා කරද්දී මේ සෝලීස් වල සමහර ඉන්වර්ටර්ස් වල වොරන්ටි පීරියඩ් එක එක්ස්ටෙන්ඩ් කරන්න ගියාම ඔයා මුදල් ගෙවලා මාස 9ක් 10ක් මේ වගේ ලොකු කාලයක් යන්න පුළුවන් මේක සිද්ධ වෙන්න. මොකද මේක මැනුවලි සිද්ධ වෙන නිසා අපේ එක්ස්පීරියන්ස් එක අනුව අපි කියන්නේ අනිත් වගේ දීර්ඝ කාලයක් යන නිසා ඔයා අනිවාර්යෙන් ඔයා ඉන්ස්ටෝල් කරගන්න පළවෙනි වතාවෙම ඔයාට විශ්වාස කරන්න පුළුවන් විදිහේ කම්පැනි එකක් එක්ක සම්බන්ධ වෙන එක තමයි මම දෙවෙනි සැරේටත් අනුමත කරන්නේ. එන්ටෙක් ලංකා අපි ඔයාලත් එක්ක අද කතා කරපු දේ ඔයාලට වැදගත් නම් ඒ විතරක් නෙමෙයි ඔයාලත් එක්ක ඉන්න හැමෝටම වැදගත් නම් මේ ටොපික්ස් ගැන මේ විදිහටම දැනගන්න ඕන නම් අනිවාර්යෙන් එන්ටෙක් ලංකා අපේ YouTube channel එක
subscribe කරන්න විතරක් නෙමෙයි දිගටම අපිත් එක්ක ඉන්න අපි හැම සතියකම ඔයාලට topic එකක් අරගෙන එනවා මේ සෝලා ගැන කතා කරන්න සෝලා ගැන විතරක් නෙමෙයි ජීවිතේට වටින ගොඩක් දේවල් අපි ඔයගොල්ලොත් එක්ක කතා කරනවා ඉතින් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න ආයෙත් දවසක මේ වගේම ඔයාලට වැදගත් වෙන විදිහ එහෙමත් නැත්නම් මේ සෝලා systems ගැන ගොඩක් දේවල් කතා කරන්න බලාපොරොත්තුෙන් අපි ඔයාලා හම්බෙන්න එනවා සුබ දවසක්